පොඩ්ඩක් හිතලා බලන්න. ඔයා ඔයාගේ මුළු ජීවිතේම දෙවියන් වෙනුවෙන් කැපකරපු හරිම අහිංසක කන්‍යා සොහොයුරියක් කියලා. දවසක් ඔයාට දැනගන්න ලැබෙනවා ඔයා කිසිම පිරිමියෙක් එක්ක සම්බන්ධයක් නැතුවත් ඔයා ගැබ්ගෙන කියලා. හැමෝම කියන්නේ මේක ලොකු දේව හාස්කමක් කියලා. ඔයාගේ කුස ඇතුලේ හැදෙන්නේ ලෝකයේ බේරගන්න එන මීළඟ ගැලවුම් කරුවා කියලා හැමෝම විශ්වාස කරනවා. හැබැයි කාලයත් එක්ක ඔයාට තේරෙන්න ගන්නවා ඔයාගේ ඇඟ ඇතුලේ හැදෙන්නේ දෙවියන්ගේ දරුවෙක් නෙවෙයි මිනිස්සුන්ගේ කෑදරකමට නිර්මාණය කරපු දරුණු යක්ෂයෙක් කියලා. එතකොට ඔයා මොකද කරන්නේ? ආයුබෝවන් යාළුවනි. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ 2024 අවුරුද්දේ නිකුත් වුණ ඔයාලව අන්තිම මොහොත වෙනකම්ම ත්‍රාසයෙන් තියෙන ඉමැකියුලේට් කියන මූවී එක. මේක නිකම්ම හොල්මන් කතාවක් නෙවෙයි. ආගමික භක්තිය ඉස්සරහට දාගෙන මිනිස්සු කරන අඳුරු වැඩ ගැන ලොකු කතාවක් මේකින් කියවෙනවා. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාලා අපි කතාව බලන්න යමු. කතාව පටන්ගන්නෙම හරිම අඳුරු බය හිතෙන පරිසරයකින්. අපි දකින්නේ ඉතාලියේ තියෙන හරිම පරණ පාලු කන්‍යාරාමයක්. මේ කන්‍යාරාමය ඇතුළේ ඉන්නවා සිස්ටර් මේරි කියලා තරුණ කන්‍යා සොහොයුරියක්. එයා මදර් මේරිගේ පින්තූරයක් ඉස්සරහා දනගහගෙන හරිම බයෙන් වගේ යාඥා කරමින් ඉන්නවා. එයා ඉන්නේ ලොකු කලබලයකින්. යාඥාව ඉවර කරලා මේරි තමන්ගේ හිස්වැසුම ගලවලා බිත්තියේ තියෙන අමුතු ලියවිල්ලක් කාටවත් පේන්නේ නැති වෙන්න පින්තූරයකින් වහලා දානවා. එයාට ඕනි වෙලා තියෙන්නේ කොහොම හරි මේ අපායෙන් බේරිලා පැනලා යන්නයි. මේරි තමන්ගේ බෑග් එකත් අරගෙන හරිම පරිස්සමින් ප්‍රධාන කන්‍යා සොහොයුරියක්ගේ නැත්තම් මදර් සුපීරියර්ගේ කාමරයට රිංගනවා. ඒ වෙලාවේ මේරිගේ හදවත ගැහෙන සද්දෙත් අපිට ඇහෙන තරමටම එතන ලොකු නිශ්ශබ්දතාවයක් තියෙන්නේ. මදර් සුපීරියර්ට ඇහැරෙන්නේ නැති වෙන්න එයාගේ යතුරු කැරැල්ල හොරකම් කරන මේරිගේ එකම බලාපොරොත්තුව එදා රෑම මේ භයානක තැනින් පැනලා යන එකයි. ඔන්න දැන් සිස්ටර් මේරි යතුරු කැරැල්ලත් අරගෙන පිස්සුවෙන් වගේ මේ කන්‍යාරාමේ ප්‍රධාන දොර ළඟට දුවනවා. බය වෙච්ච පාර යාගේ අත් වෙවුලනවා. ඉතින් හරියට යතුරු දාගන්නවත් එයාට බෑ. ඔය අතරේ අඳුර ඇතුලෙන් මූණු වහගත්ත අමුතු මිනිස්සු 4 දෙනෙක් එයා ඉස්සරහට එනවා. මේරි කොහොම හරි දොර බාගෙට අරගෙන එළියට පැන ගන්නවා. හැබැයි අවාසනාවකට වගේ එයා එළියට පනිනකොටම වැටිලා එයාගේ කකුලක් දරුණු විදිහට කැඩෙනවා. වේදනාවෙන් කෑ ගහන මේරිව අර මූණු වහගත්ත පිරිස අල්ල ගන්නවා. ඒ විලාවෙම යාට සිහිය නැති වෙනවා. මේරි ආපහු ඇහැරිලා බලද්දී එයා දකින්නේ පුදුම දෙයක්. එයා ඉන්නේ මිනි පෙට්ටියක් ඇතුලේ. ඔව් යාළුවනේ, ඔයාලට හිතාගන්න පුළුවන්ද එයාව පන පිටින් වලලලා. එයා කොච්චර උදව් ඉල්ලලා කෑ ගහවත් ඒ පස්තට්ටු අතරින් එයාගේ සද්දේ කාටවත් ඇහෙන්නේ නැහැ. බිහිසුණු සිදුවීමෙන් පස්සේ කතාවේ අවධානය යොමු වෙන්නේ සිසිලියා කියන අහිංසක සිස්ටර් කෙනෙක් දිහාට. එයා ඇමරිකාවේ ඉඳන් ඉතාලියට එන්නේ අර අපි කලින් දැකපු කන්‍යාරාමයටම තමයි. හැබැයි එයාපෝට් එකට ආපු වෙලාවේ ඉඳන් සිසිලියාට ලොකු කරදරවලට මුහුණ දෙන්න වෙනවා. දේශසීමා පොලිසිය සිසිලියාව නතර කරලා සෑහෙන්න ප්‍රශ්න කරනවා. මොකද එයාට ඉතාලි භාෂාව බැහැ. ඒ වගේම එයාගේ ටිකට් වලත් පුඩි අවුලක් තියෙනවා. ඉතින් මේ අහිංසක කෙල්ල සෑහෙන්න අපහසුතාවයට පත් වුණත් එයාගේ මූණේ තියෙන අහිංසකකම වගේම ආගමට තියෙන භක්තිය දැක්කම ඕනම කෙනෙක්ගේ හිත උණු වෙන ජාතිය කෙනෙක් කියලා අපිට පේනවා. ඔන්න ඔය වෙලාවේ තමයි සිසිලියාව හම්බවෙන්න ෆාදර් සල් ටෙඩස් කියන්නේ. පෙනුමෙන් හරිම කඩවසම්. ඒ වගේම හරිම මෘදු විදිහට කතා කරන මේ පියතුමා ඩීකන් එන්සෝ එක්ක සිසිලියාව කන්‍යාරාමයට එක්කගෙන යනවා. ඔවුන් යන පාර හරිම ලස්සන වුණත් ඒකේ තිබුණේ පුදුම පාළු ගතියක්. මගදී ෆාදර් ටෙඩස්කි සිසිලියාට කියනවා මේ කන්‍යාරාමය ගැන පොඩි විස්තරයක්. මේක ඇත්තටම වෙන් වෙලා තියෙන්නේ වයසට ගිය. එහෙමත් නැත්තම් මරණාසන්න වෙලා ඉන්න කන්‍යා සොහොයුරියන්ට අවසන් කාලී රැකවරණය දෙන්නලු. කන්‍යානාමයට ගියාම සිසිලියාව මදර් සුපීරියර් හරිම ආදරයෙන් පිළිගන්නවා. එතනදි සිසිලියාට උදව් කරන්න සිස්ටර් ඉසබෙල් කියලා ටිකක් සැරපෙනුමක් තියෙන සිස්ටර් කෙනෙකුත් එනවා. මේ ගොඩනැගිල්ල දිහා බැලුවම සිසිලියාට පුදුම හිතෙනවා. මොකද මේක හරිම පරණ, ඒ වගේම අඳුරු පෙනුමක් තියෙන තැනක්. තව දෙයක්, මේ මුළු කන්‍යාරාමයේම හදලා තියෙන්නේ රෝම යුගයට අයිති භූගත සොහොන් ගුහාවක්. ඒ කියන්නේ කැටකෝම්ස් උඩ. ඒ හින්දාම මුළු පරිසරයේම තියෙන්නේ හරිම අමුතු බය හිතෙන ගතියක්. ඇත්තටම මෙහි ජීවිතය හරිම දුෂ්කරයි යාළුවනේ. හැමතැනම වයසක අසනීප වෙච්ච කන්‍යා සොහොයුරියෝ ඉන්නවා. මෙහි හැටියට මරණය කියන එක හරිම සාමාන්‍ය දෙයක්. ඉතින් සිසිලියා දැන් ටික ටික මේ අමුතුම පරිසරයට හුරු වෙන්න උත්සාහ කරනවා. ඊළඟ දවසේ සිසිලියා තමන්ගේ අවසාන පොරොන්දුව ලබා දෙන ලොකු උත්සවයකට සහභාගී වෙනවා. මේක පවත්වන්නේ කාදිනල් ෆ්‍රැන්කෝයි ෆාදර් ටෙඩෙස්කි එකතු වෙලා. සිසිලියා දෙවියන් වහන්සේ වෙනුවෙන් තමන්ගේ මුළු ජීවිතේම කැප කරනවා කියලා මෙතනදි දිවුරුම් දෙනවා. එයා හිතාගෙන ඉන්නේ එයා මේ ආවේ දෙවියන්ගේ සේවයට, දෙවියන්ගේ මාලිගාවට කියලා.
හැබැයි මේ අහිංසක කෙල්ල දන්නේ නැහැ මේක යාගේ විනාශී ආරම්භය කියලා. එදා රෑ සිසිලියාව පිළිගන්න ලොකූ කෑමවේලක් ලෑස්ති කරලා තිබුණා. එතනයින්ට අනිත් අය සිසිලියාගෙන් අහනවා ඇයි ඔයා මේ වගේ පුඩි වයසකින් මෙහෙම ජීවිතයක් තෝරගත්ත කියලා. එතකොට සිසිලියා එයාගේ අතීතයේ වෙච්ච පුදුම කතාවක් කියනවා. එයා පොඩි කාලේ මිදුණු විලකට වැටිලා විනාඩි 7ක් යනකම්ම පණ නැතුව ඉඳලා තියෙනවා. ඒ කියන්නේ වෛද්‍ය විද්‍යාවට අනුව එයා ඒ වෙලාවේ මැරිලා ඉඳලා තියෙන්නේ. හැබැයි හාස්කමකින් වගේ එයා ආයෙත් පණ ලැබුවා. සිසිලියා විශ්වාස කරන්නේ දෙවියන් වහන්සේ එයාව මෙහෙම බේරගatti මොකක් හරි ලොකු අරමුණකට කියලා. මේ කතාව අහගෙන ඉන්න ෆාදර් ටෙඩෙස්කිගේ මූණේ තියෙන්නේ නම් ටිකක් අමුතු බැල්මක්. ඊළඟ දවසේ ඉඳන් සිසිලියාට කන්‍යාරාමයේ හරිම අමාරු වැඩ කරන්න සිද්ධ වෙනවා. අසනීප වෙච්ච වයසක සිස්ටර්ලාව නාවන එක, එයාලට සාත්තු කරන එක විතරක් නෙවෙයි, කෑමට ගන්න කුකුලන්ගේ බෙලි කපලා මරන්නත් මේ අහිංසක කෙල්ලට සිද්ධ වෙනවා. කුකුලෙක්ගේ බෙල්ල කපලා ලේවිසි වෙද්දි සිසිලියා කොච්චර අපහසුතාවයට පත්වෙනවද කියලා අපිට පැහැදිලිවම පේනවා. ඇත්තටම එයාගේ අහිංසක ලෝකය මේ වගේ දරුණු පරිසරයක් එක්ක දැන් ගැටෙන්න පටන් අරන්. මේ ඒකාකාරී හරිම අමාරු ජීවිතය ඇතුලේ සිසිලියාට හොඳ යාළුවෙක් මුණ ගැහෙනවා. ඒ තමයි සිස්ටර් ග්වෙන්. හැබැයි ග්වෙන් කියන්නේ අනිත් සිස්ටර්ලා වගේ කෙනෙක් නෙවෙයි. පොඩ්ඩක් ඇම්බන් චරිතයක්. එයා නීති රීති වැඩිය ගණන් ගන්නේ නෑ, හොරින් සිගරට් පවා බොනවා. ඒ වගේම මේ කන්‍යාරාමේ පාලනය ගැනත් මෙහි වෙන අමුතු දේවල් ගැනත් ග්වෙන් කෙලින්ම ප්‍රශ්න කරනවා. එයා සිසිලියාටත් අනතුරු අඟවනවා. සිසිලියා මෙහි මොකක් හරි ලොකු අවුලක් තියෙනවා. මේක හිතන තරම් හොඳ තැනක් නෙවෙයි කියලා. දවසක් සිසිලියා තමන්ගේ කාමරේ ඉන්නකොට බිත්තියේ තියෙන කුරුසේ පිටිපස්සේ හැංගිලා තිබුණ අමුතු ලියවිල්ලක් දකිනවා. ඒකෙ තිබුණේ බයිබලේ තියෙන පදයක්. ඒකෙ තේරුම තමයි සාතන් පවා ආලෝකයේ දේවදූතයෙක් වගේ විශ්වලාගෙන ඉන්න පුළුවන් කියන එක. මේක දැක්කම සිසිලියාගේ ඇඟ හිරිවැටිලා යනවා. දිවියන්ගේ නාමයෙන් මේ පවත්වගෙන යන තැන ඇතුළේ ඇත්තටම යක්ෂයෙක් හැංගිලා ඉන්නවද කියලා සිසිලියාට ලොකු සැකයක් ඇතිවෙන්න පටන් ගන්නවා. දවසක් මදර් සුපීරියර් සිසිලියාව විශේෂ කාමරයකට එක්කගෙන යනවා. එතන තිබුණා හරිම වටිනා පුරාවස්තුවක්. ඒ තමයි යේසුස් වහන්සේව කුරුසියේ ඇනගහන්න පාවිච්චි කරපු ශුද්ධ වූ ඇනය කියලා විශ්වාස කරන ඇනය. මදර් සුපීරියර් මේක සිසිලියාට පෙන්නලා ඒක අල්ලලා බලන්නත් දෙනවා. සිසිලියා හරිම භක්තියකින් මේ ඇනය අල්ලනවා විතරයි එයාට දරාගන්න බැරි අමුතු කරකැවිල්ලක් එක්ක ලොකු ෂොක් එකක් දැනෙනවා. ඒකම සිසිලියාට සිහිය නැති වෙලා එතනම බිම ඇදගෙන වැටෙනවා. සිසිලියාට ආපහු සිහියේදී එයා ඉන්නේ වෛද්‍ය පරීක්ෂණ කරන කාමරයක. ෆාදර් ටෙඩෙස්කී කන්‍යාරාමේ ඩොක්ටර් එකයි එයා ළඟ ඉන්නවා. එතනදී ඩොක්ටර් සිසිලියාට කියන්නේ හිතාගන්නවත් බැරි නිවුස් එකක්. සිසිලියා, ඔයා ප්‍රෙග්නන්ට්. සිසිලියාට මේක අහලා අදහාගන්න බැරි වෙනවා. එයා කෑගහලා කියනවා මම කවදාවත් පිරිමියෙක් එක්ක සම්බන්ධයක් තියාගෙන නැහැ. මම තවමත් කන්‍යාවක් කියලා. හැබැයි ෆාදර් ටෙඩෙස්කී හරිම සංසුන්ව කියන්නේ මේක ලොකු දේව හාස්කමක් සිසිලියා. දෙවියන් වහන්සේ ඔයාව තෝරාගෙන තියෙනවා. ඔයාගේ කුස ඇතුලේ හැදින්නේ ලෝකය බේරගන්නේන අලුත් ගැලවුම් කරුවා කියලා. මුළු කන්‍යාරාමයේම මේක දේව හාස්කමක් විදිහට පිළිගන්නවා. මේ සිදුවීමෙන් පස්සේ සිසිලියාට ලැබෙන සැලකිලි අහස උසට යනවා. දැන් හැමෝම යාට සලකන්නේ අලුත් මදර් මේරි, වර්ජින් මේරි කෙනෙක්ට වගේ. එයා වෙනුවෙන් ලොකු උත්සවයක් පවත්වලා රතු සහ රන්වන් පාටින් දිලිසෙන හරිම ලස්සන ඇඳුම් එයාට අඳවනවා. හැමෝම එයා ඉස්සරහා දනගහලා ගෞරව කරනවා. හැබැයි සිසිලියාගේ හිත ඇතුලේ තියෙන්නේ ලොකු බයක් සහ අසහනයක්. මොකද එයාට තේරෙනවා මේ සිද්ධ වෙන කිසිම දෙයක් සාමාන්‍ය දේවල් නෙවෙයි කියලා. සිසිලියාට ලැබෙන මේ විශේෂ සැලකිලි නිසා සිස්ටර් ඉසබෙල්ට මාරම ඉරිසියාවක් ඇති වෙනවා. මොකද ඉසබෙල් හිතාගෙන හිටියේ මේ හාස්කම වෙන්න ඕනේ එයාට කියලා. දවසක් සිසිලියා නානකාමරේ ඉන්න වෙලාවක ඉසබෙල් එකපාරටම එතනට ඇවිත් සිසිලියාව වතුර යට උබාගෙන මරන්න හදනවා. සිසිලියා ජීවිතේ බේරගන්නේ හරිම අමාරුවෙන් 99න්. මේ සිද්ධියෙන් පස්සේ මානසිකව වැටෙන ඉසබෙල් කන්‍යාරාමේ වහලේ උඩට නැගලා බිමට පැනලා සියදිවි නසා ගන්නවා. ලේන් තෙත්විච්ච ඉසබෙල්ගේ සිරුර දැක්කම සිසිලියා සම්පූර්ණයෙන්ම හොල්මන් වෙලා යනවා. මේ වගේ සංසුන් තැනක මෙච්චර දරුණු දේවල් වෙන්නේ ඇයි කියලා එයාට හිතාගන්න බෑ. කාලය ගත වෙද්දී සිසිලියාගේ කැප් ගැනීම එයාට ලොකු වදයක් වෙන්න පටන් ගන්නවා. එයා නිතරම අසනීප වෙනවා. දරාගන්න බැරි විදිහට ඇඟ රිදෙනවා. දවසක් සිසිලියාට මාරම විදිහට වමන යනවා. හැබැයි ඒ වමනයත් එක්කම එයාගේ කටින් එයාගෙම දතක් ගැලවිලා වැටෙනවා.
මේක දැක්කම සිසිලියාට විතරක් නෙවී අපිටත් හිතාගන්න පුළුවන් මේක සාමාන්‍ය කැප්කැනීමක් නෙවී කියලා. ඇත්තටම මේ බඩ ඇතුළ හැදෙන දරුවා සිසිලියාගේ ශරීරය ඇතුළතින්ම විනාශ කරනවා වගේ අපිට පේන්නේ. සිසිලියා මේ විඳින අමානුෂික දුක දැක්කම එයාගේ යාළුව සිස්ට ග්වෙන්ට තවත් ඉවසන්න බැරි වෙනවා. ෆාදර් ටෙඩෙස්කිටයි මද සුපීරියටයි කෙලින්ම බනින්න ගන්නවා. ඔයාලා මේ අහිංසක කෙල්ලව මරන්නද හදන්නේ. ඇයට හරියට ඩොක්ටර් කෙනෙක්ව පෙන්නලා බෙහෙත් දෙන්න. මේක සාමාන්‍ය දෙයක් නෙවෙයි කියලා ග්වෙන් මුළු කන්‍යාරාමයේම ඉස්සර කෑ ගහනවා. ග්වෙන් මෙහෙම ප්‍රසිද්ධියේ විරුද්ධ වුණ එක ෆාදර් ටෙඩෙස්කිට ලොකු මදිකමක් වුණා. පියතුමා වහාම ඩීකන් එන්සෝට කියලා ග්වෙන්ව බලහත්කාරයෙන් අල්ලගෙන දගෙන යනවා. හැමෝම බලාගෙන ඉද්දිම ග්වෙන්ට දඬුවම් කරන්න යාව අරගෙන යන්නේ. තමන්ගේ එකම යාළුවාටත් දැන් ලොකු අනතුරක් වෙන්නයි යන්නේ කියලා සිසිලියාට තේරෙනවා. ඇත්තටම මේ පින්බිමක් කියලා හිතාගෙන හිටපු තැන ඇතුලේ දැන් වෙන්නෙම අමුතුම දේවල්. මේ හැම දේම සිද්ධ වෙද්දී සිසිලියා තීරණය කරනවා මේ අභිරහස කොහොම හරි හොයාගන්නවා කියලා. ඉතින් එයා රෑ හොර රහසේම ෆාදර් ටෙඩෙස්කිගේ ඔෆිස් එකට රිංගනවා. එතන තියෙන ෆයිල් එකින් එක පරීක්ෂා කරද්දී සිසිලියාට හම්බ වෙනවා හිතාගන්නවත් බැරි විද්‍යාත්මක වාර්තා වගයක්. යාළුවනේ ඔන්න එහෙනම් කතාවේ ලොකුම රහස එළියට එනවා. මේ ෆාදර් ටෙඩෙස්කි කියන්නේ නිකම්ම පියතුමෙක් නෙවෙයි. එයා කලින් හිටපු හරිම දක්ෂ ජාන විද්‍යාඥයෙක්, ජෙනෙටිසිස්ට්. ෆයිල් පස්සේ යද්දී සිසිලියාට දකින්න ලැබෙනවා මේ කන්‍යාරාමයේ ඇතුලේ රහසිගතව පවත්වාගෙන යන ජාන විද්‍යාගාරයක්. ඒක දැක්කම සිසිලියාගේ ඇස් උඩ යනවා. එතකොටයි සිසිලියාට තේරෙන්නේ අර ශුද්ධ වූ ඇනයේ තිබුණු යේසුස් වහන්සේගේ DNA අරගෙන ඒ DNA වලින් නැවතත් යේසුස් වහන්සේව ක්ලෝන් කරලා උපද්දවන්න තමයි මේ ටෙඩෙස්කි උත්සාහ කරලා තියෙන්නේ කියලා. ඒ විතරක් නෙවෙයි, මීට කලින් කරපු අත්හදා බැලීම් වලින් නිර්මාණය වුණු අසාර්ථක විකෘති වෙච්ච කලලවල වාර්තාත් සිසිලියාට දකින්න ලැබෙනවා. ඒ කියන්නේ මේ යක්කු සිසිලියාව පාවිච්චි කරලා තියෙන්නේ එයාලගේ මේ පිස්සු අත්හදා බැලීම සාර්ථක කරගන්න භාජනයක් විදිහට විතරයි. සිසිලියා මේ දකින්නේ දෙවියන්ගේ හාස්කමක් නෙවී, මිනිස්සුන්ගේ කෑදරකම නිසා කරපු අන්තිම පිළිකුල් සහගත වැඩක්. මේ කම්පනයත් එක්කම සිසිලියාට ඇහෙනවා කවුරු හරි කෙනෙක් වේදනාවෙන් කෑගහන සද්දයක්. එයා හොරෙන් බලද්දි දකින්නේ හිතාගන්න බැරි අමානුෂික දර්ශනයක්. අර මූුණු වහගත්ත පිරිස එකතු වෙලා සිස්ට ග්වෙන්ට වද දෙනවා. එයාලා කතුරක් කරගෙන අන්තිම තිරිසන් විදිහට ග්වෙන්ගේ දිව කපලදානවා. රහස් හෙළි කරනවාට ග්වෙන්ට දෙන දඩුවම ඒකයි. මේක දකින සිසිලියා හොඳටම බයවෙලා එතනින් පැනලා දුවනවා. දැන් සිසිලියාට හොඳටම තේරෙනවා ඇය ඉන්නේ මහා අපායක කියලා. එයාට ඕනි කොහොම හරි මෙතනින් පැනලා හොස්පිටල් එකකට යන්න. ඉතින් සිසිලියා කරන්නේ අමුතු ප්ලෑන් එකක්. එයා කුකුලන් මරණ තැනට ගිහින් කුකුලෙක්ව මරලා ඒ ලී තමන්ගේ කකුල් දිගේ ගහගන්නවා. වේදනාවෙන් වගේ කෑගහනවා. තමන්ගේ දරුවා ගබ්සා වෙනවා. ඉක්මනට ඇම්බියුලන්ස් එකක් ගේන්න කියලා. සිසිලියා හිතන්නේ දැන් එයා බේරුණා කියලා. හැබැයි එයාගේ ප්ලෑන් එක අසාර්ථක වෙනවා යාළුවනේ. මොකද මද සුපීරිය අර මරලදාපු කුකුලාව හොයා ගන්නවා. ඒක දැක්ක ගමන් ෆාදර් ටෙඩෙස්කි වහාම මැදිහත් වෙලා සිසිලියාව ආපහු බලහත්කාරීන් කන්‍යාරාමයට ඇදගෙන එනවා. සිසිලියාගේ බේරිලා යාමේ උත්සාහය එතනින්ම ඉවරයි. දැන් එයාට මොන වගේ ඉරණමකට මුහුණ දෙන්න වෙයිද? පැනලා යන්න හදපු එකට දඬුවම් විදිහට මේ පිරිස සිසිලියාව ඇඳක දම්වැල් වලින් බැඳලා දානවා. ඒ විතරක් නෙවෙයි, මද සුපීරිය ගින්නෙන් හොඳටම රත් කරපු යකඩ කුරුසයක් අරගෙන ඇවිත් ඒකින් සිසිලියාගේ කකුලේ පතුල පුලුස්සනවා. සිසිලියා වේදනාවෙන් කෑගහද්දි මද සුපීරිය හරිම දරුණු විදිහට කියනවා දැන් උඹ මේ හාස්කමේ අයිතිය තියෙන දීපලක් විතරයි කියලා. ඒ කියන්නේ යාළුවනි, සිසිලියා දැන් මේ මිනිස් වෙස් ගත්තු යක්ෂයන්ගේ සිරකාරියක් විතරයි. හැබැයි සිසිලියා කියන්නේ ලේසියෙන් අතාරින කෙල්ලෙක් නෙවෙයි. තමන්ගේ ජීවිතයයි තමන්ගේ ඇඟ ඇතුලේ ඉන්න දරුවවයි බේරගන්න ඕනි කියන අම්මා කෙනෙක්ගේ ශක්තිය දැන් සිසිලියාට ලැබිලා තියෙන්නේ. එයා සෑහෙන්න try කරලා තමන්ව බැඳලා තියෙන පටි ටික කඩා ගන්නවා. ඔය වෙලාවෙම මද සුපීරිය එතනට එනවා. සිසිලියා තප්පරයක්වත් හිතන්නේ නැතුව තමන්ගේ අතට අහුවෙන බර යකඩ කුරුසයක් අරගෙන මද සුපීරියගේ ඔළුවට මුළු හයියෙන්ම පහර දෙනවා. මද සුපීරියගේ ලේ විසි වෙලා එයා එතනම මැරිලා වැටෙනවා. දැන් සිසිලියා ඉන්නේ ඕනෑම දෙයක් කරන්න පුළුවන් දරුණු තත්වයකයි. සිසිලියා දැන් පිස්සුවෙන් වගේ විද්‍යාගාරයේ දිහාට දුවනවා. ඒ යන අතරමගදී එයාට කාඩිනල් ෆ්‍රැන්කෝව මුණ ගැහෙනවා. එයා සිසිලියාව නතර කරන්න හැදුවත් දැන් ඉන්න සිසිලියා පරණ අහිංසක කෙල්ල නෙවෙයි. එයා තමන්ගේ අතේ තියෙන ජපමාලයෙන් කාඩිනල්ගේ බෙල්ල හිර කරලා මුල්ලු හයියම දාලා එයාව එතනම මරලා දානවා. තමන්ගේ ජීවිතේ බේරගන්න ඕනම දෙයක් කරන දරුණු මට්ටමකට දැන් සිසිලියා පත් වෙලා ඉවරයි. ඔන්න දැන් සිසිලියා විද්‍යාගාරයට ඇතුළු වෙනවා.
එතන තියෙන එතනෝල් වගේ ඉක්මනින් ගිනි ඇවිලෙන කෙමිකල්ස් විද්‍යාගාරය පුරාම හලන සිසිලියා ටෙඩෙස්කීගේ ජාන විද්‍යා වාර්තාවලටත් ඒවවත් කරනවා. ඊට පස්සේ ගිනිකූරක් ගහලා ඒ මුල්ලු විද්‍යාත්මක අපායම ගිනි තියලදානවා. මේ අන්තිම පිළිකුල් සහගත පර්යේෂණ ඔක්කොම සහ මුලින්ම විනාශ කරන එකයි සිසිලියාගේ අරමුණ. හැබැයි වැඩේ එතනින් ඉවර වෙන්නේ නෑ. ඔය වෙලාවෙම ෆාද ටෙඩෙස්කී එතනට කඩා පනිනවා. එයාගේ ඇඟටත් ගිනියවිලිලා තියෙන්නේ. මුළු ඇඟම පිච්චිලා හරිම බයහිතෙන පෙනුමකින් ඉන්න ටෙඩෙස්කී හරියට අමනුෂ්‍යයෙක් වගේ සිසිලියාගේ පස්සෙන් පන්නගෙනේනවා. බයවෙච්ච සිසිලියා කන්‍යාරාමේ යට තියෙන අර අඳුරු පටු සොහොන් ගුහා කැටකූම්ස් ඇතුළට දුවලා හැංගෙන්න උත්සාහ කරනවා. අඳුරේ පය පැටලි දුවන සිසිලියාට එක පාරටම දැනෙනවා එයාගේ ප්‍රසූත වේදනාව පටන්ගෙන කියලා. ඒ එක්කම එයා බිම ඇදගෙන වැටෙන්නේ එක පාරටම දැකපු මලසිරුරක් උඩට. ඒ වෙන කවුරුත් නෙවෙයි. අර දරුණු විදිහට වදදීල මරපු එයාගේ හොඳම යාළුවා සිස්ටර් ග්වෙන්ගේ මලසිරුර. මේක දැක්කම සිසිලියා මානසිකව තවත් වැටෙනවා. තමන්ගේ යාළුවට වෙච්ච දේ දැකලා එයා හොඳටම කම්පනයට පත්වෙනවා. ඔය අතරේ අඳුර මැදින් මතුවෙන පිලිස්සුණු ටෙඩෙස්කී සිසිලියාව අල්ලා ගන්නවා. එයාගේ අතේ තියෙන්නේ ශල්්‍ය පිහියක්. මේ පිස්සු පියතුමා උත්සාහ කරන්නේ සිසිලියාගේ බඩ පලල හරි අර එයාලා හදපු ගැලවුම් කරුවාව එලියට ගන්නයි. සිසිලියා තමන්ගේ ජීවිතේ බේරගන්න මේ යක්ෂයා එක්ක දරුණු සටනක් කරනවා. මේ සටන අතරතුරේදී සිසිලියාගේ අතට එක්ක පාරටම අහුවෙනවා අර ශුද්ධ වූ ඇනය හූලි නීල්. සිසිලියා මොහොතක්වත් පරක්කු වෙන්නේ නැතුව තමන්ගේ මුළු හයියම දාලා ඒ යකඩ ඇනය ටෙඩෙස්කිගේ උගුර හරහාම අනිනවා. ටෙඩෙස්කිගේ ඇස් උඩ ගිහින් ලී විසිවෙද්දි ඒ අමනුෂ්‍යයා එතනම මැරිලා වැටෙනවා. අන්තිමට තමන්ගේ ජීවිතේ බේරගත්තු සිසිලියා අමාරුවෙන් බඩගාගෙන ඒ අපායේ නිලියට යන්න උත්සාහ කරනවා. සොහොන් ගුහාව ඇතුලේ තියෙන හරීම පටු සිදුරක් අස්සෙන් සිසිලියා අමාරුවෙන් බඩගාගෙන යනවා. කොහොම හරි එයා අවසානයේ කන්‍යාරාමයෙන් එළියට මතුවෙනවා. දැන් එයා ඉන්නේ පිටත තියෙන තනබිමක. මුළු ඇඟම ලේයි මඩයි ගෑවිලා හරිම පිළිකුල් සහගත වුණත් එයාට දැන් කිසිම දෙයක් දැනෙන්නේ නෑ. මොකද එයාගේ ප්‍රසූත වේදනාව දැන් උපරිමේටම ඇවිත් තියෙන්නේ. මීළඟ දර්ශනය නම් ඇත්තටම ඇඟ කිලිපොලා යනව යාළුවනේ. කැමරාව එක දිගටම සිසිලියාගේ මුහුණටම ෆෝකස් වෙලා තියෙන්නේ. ඒ පාලු තනබිමේ තනිවුණු සිසිලියා දරාගන්න බැරි වේදනාවෙන් කෑගහමින් තමන්ගේ දරුව පිහි කරනවා. ඒ මුහුණේ තියෙන වේදනාවත් එක්ක අපිටත් හිතාගන්න පුළුවන් එයා ඒ වෙලාවෙ මොන වගේ අමානුෂික දුකක්ද වින්ද කියලා. ඔන්න දරුවා ඉපදෙනවා. සිසිලියා තමන්ගේ දත්වලින්ම පෙකනිවැල කපලදානවා. හැබැයි යාළුවනේ ඒ එක්කම ඇහින්නේ හරිම අමුතු සද්දයක්. මේ අලුතු උපන් දරුවා අඬන සද්දේ සාමාන්‍ය බබික්කෙ වගේ නෙවී. ඒක හරියට සතෙක්ගේ එහෙමත් නැත්තම් යක්ෂයෙක්කෙ වගේ අමුතුම ගොරහැඩි සද්දයක්. සිසිලියා ලොකු බයකින් වගේම මාරම පිළිකුලකින් මේ දරුවා දිහා බලනවා. එයාට දැන් හොඳටම තේරෙනවා මේ ඉපදිලා ඉන්නේ දෙවියන් වහන්සේ නෙවෙයි මිනිස්සුන්ගේ පිස්සු උන්මාදය නිසා නිර්මාණය වුණු අමුතුම යක්ෂයෙක් කියලා. ඔය වෙලාවෙ සිසිලියාගේ මුහුණේ තිබුණ බය එක පාරටම නැතිවෙලා හරිම තීරණාත්මක බැල්මක් එනවා. එයා එතන තිබුණ සෑහින්න ලොකු බර ගලක් අත් දෙකින්ම උස්සනවා. මුළු ලෝකේම විනාශ කරන්න පුළුවන් මේ අමානුෂික සත්වයාව මෙතනින්ම ඉවර කරන්න තීරණය කරන සිසිලියා ඒ ලොකු ගල දරුවාගේ ඇඟ උඩට මුළු හයියෙන්ම අතහරිනවා. ඒකම ලොකු සද්දයක් ඇහෙද්දි ස්ක්‍රීන් එකම කළු වෙලා යනවා. ඔන්න ඔහොමයි ඉමැකියුලට් චිත්‍රපටය අවසන් වෙන්නේ. ඇත්තටම යාළුවනේ මේක ආගමික අන්ධ භක්තියයි විද්‍යාවේ තියෙන භයානක පැත්තයි එකට එකතු වුණාම මොන වගේ විනාශයක් වෙන්න පුළුවන්ද කියලා පෙන්වන මරු නිර්මාණයක්. ඉතින් ඔයාලට මේ කතාව ගැන මොකද හිතෙන්නේ? සිසිලියා ගත්ත තීරණය හරිද? පල්ලෙහායින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් සුපිරි මූවී එක්ස්ප්ලේන් වීඩියෝ එකකින් ඉක්මනටම හමුවෙමු. වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්.